සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැම දෙනාටම. ආදරෙන් පිළිගන්නවා නන්දි ෆ්ලවර්ස් මගේ YouTube channel එකට ඔයාලව. ඉතින් මං අද පැළ 20ක සේල් එකක් ගෙනාවා. බලමු. මේ තියෙන ඇග්ලෝනිමා එකක් රුපියල් 350යි මේකෙන් එක පැළයක්. මේ තියෙන්නේ තවත් ඇග්ලෝනිමා වර්ගයක්. ඒක අංක 2 රුපියල් 250යි. මේකේ පොඩි පැළ දෙක තමයි දෙන්නේ. මේ අංක 3 සිල්වර් කලර් රුපියල් 300යි. ඒත් ඇග්ලෝනිමා එකක්. හොඳට හැදුණු පැළ මේවා. මේ තියෙන අංක 4 රුපියල් 100යි මේ පොඩි පැළයක් වෙන්නේ. ඒකත් ඔයාලට මගෙන් ගන්න පුළුවන් රුපියල් 100කට. එක පැළයක් 100යි. මේ තියෙන තවත් ඇග්ලෝනිමා වර්ගයක්. ඒක අංක 5 රුපියල් 100යි ඒකත්. මේ තියෙන්නේ ඔයාලට දෙන පැළ. ඊළඟට අංක 6න් ඒත් ඇග්ලෝනිමා එකක් තියෙන්නේ. ඒක 300යි. ඒක පොඩ්ඩක් ටිකක් ලොකුවට හැදිලා ගිය පැළ දෙකක් තමයි තියෙන්නේ. ඊළඟට අංක 7 මෙන්න මෙයා රුපියල් 150යි. එයාගේ නම නම් මං දන්නේ නෑ. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්. මෙන්න මෙයා ස්පයිඩර් ප්ලාන්ට් පඳුරට හැදිලා තියෙනවා හොඳට ඔයාලට පේනවා ඇති. එයාගෙන් එකක් රුපියල් 200ක් තමයි වෙන්නේ. මෙයත් රුපියල් 200යි අංක 9. එයාගේ මෙන්න මේ විදිහට වැල එල්ලෙනවා. අංක 10 එපිෂියා එකක් තියෙන්නේ. එක පැළයක් ඔයාලට රුපියල් 80ට ගන්න පුළුවන්. එක පැළයක් ඔයාලට රුපියල් 80ට ගන්න පුළුවන්. අංක 11 රුපියල් 400යි. මෙන්න මේ බයුණු ඇන්තූරියම් එක. ලොකු ගස් දෙකක් තමයි ඒක. එකක පැළ දෙකකුත් තියෙනවා. කැකුළුත් තියෙනවා මල්. එයා රුපියල් 400යි එකක්. මෙන්න මෙයා පින්ක් මේ පැළ දෙකක් තියෙනවා මෙතන. අංක 12 රුපියල් 250යි වෙන්නේ එකක්. පැළ දෙකක් තියෙනවා ඔයාලට ගන්න පුළුවන්. මෙතන තියෙනවා ලොකුම ලොකු ලලනි ගහක්. ලලනි කියන්නේ මුලින් ඉතින් බැංකොක් වලින් බැංකොක් වර්ගයක් තමයි මුලින් ආව. එයා රුපියල් 500කට දෙනවා ඔයාලට. ඒක ලොකු ගහක්. මල් දෙකක් එක්ක. මෙන්න මෙයා අංක 14 350යි. එයා වයිට් එකක්. එයත් හරිම ලස්සනයි ලොකු ගහක් එයත් රුපියල් 350යි. මෙන්න මෙයා අංක 15 700යි බටර්ෆ්ලයි ඔරෙන්ජ්. ගස් දෙකක පඳුරක් තමයි මෙතන තියෙන්නේ. ඒ ගස් දෙකක පඳුර තමයි රුපියල් 700ට දෙන්නේ. එකක් ගන්නව නම් 350යි. ඊට පස්සේ තියෙනවා කැලිතියා එකක් අංක 16 රුපියල් 250යි එකක්. එයත් ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙන්න මේ කැලිතියා එක මේක අංක 17 රුපියල් 350යි. ඒකෙත් ගස් දෙකක් තියෙනවා ඔයාලට. එකක් 350 ගානේ ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙයා. මෙයා ස්පයිඩර් ප්ලාන්ට් වර්ග දෙකක් එකට කරලා හදපු ලොකු බුෂ් එකක්. ග්‍රීන් එකයි වයිට් එකත් මෙතන තියෙනවා බලන්න. එයා ලොකුවට හැදිලා පඳුරට හැදිලා තියෙනවා. වැල් එල්ලිලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒක රුපියල් 500ට දෙනවා ඒ බුෂ් එකම. මේක මේ පැලේ රුපියල් 80යි. ඊට පස්සේ මෙන්න මෙයා ලස්සන දම් පාටක් තියෙන මේ පැලයක් රුපියල් 100යි වෙන්නේ. එයාගේ දැල්ල කොළ පාටයි. ඊට පස්සේ තියෙනවා බිගෝනියා එකක් අංක 20. ඒ බිගෝනියා එක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 250කට. ඒකත් හොඳ උසට හැදිච්ච එකක්. ඔයාලට දැන් මගේ පැළ බලලා හොඳයි නම් WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න..